ඉතින් මගේ YouTube ආදායම කීයද? දැනට හරි. ඒ වගේම දැන් මම වීඩියෝ අවසානයේදී කියනවා මේ ෆ්‍රී ක්ලාස් එකකට එකතු වෙන විදිය ගැන. 2016 ජූනි 13. ඒ තමයි SHS Academy YouTube channel එකේ ආරම්භය. හැබැයි ඔයා මේ වීඩියෝ එක දකින YouTube channel එක නෙමෙයි අපේ පළවෙනි SHS Academy YouTube channel එක. ඉතින් මේ තියෙන්නේ පළවෙනි YouTube channel එක. subscribersලා 627ක් ඉන්නකොට නොදැනුවත්කමෙන් AdSense account එකේ address එක ඇමරිකාවේ address එකක් දාලා මට ඒ account එකේ AdSense account එක නැති වෙලා මට ආපහු අලුතෙන් YouTube channel එකක් හදන්න වුණා 2019 අවුරුද්ද වෙනකොට. ඉතින් මේ YouTube channel එකේ 232යි views පෙන්නුවට ගොඩාක් views සංඛ්‍යාවක් කරගත්ත YouTube channel එකක්. ගොඩක් videos මම private දාලා තියෙන එක video එකක් දැන් public දාලා තියෙන. ඉතින් මේ video එකේදී මම පළවෙනිට සිංහලෙන් කතා කරලා දාපු video එක දැන් play කරලා පෙන්නන්නම්. ඒක බලන්නකෝ ආරම්භය කොහොමද කියලා. අයබෝන් යාළුවනේ මේ අපේ YouTube channel එකෙන් අද අලුතින් series එකක් පටන් ගන්නවා මේ 110 games every beginner should know කියන series එක. ඉතින් මේ series එකේදී මේ අපි end game 100 ගැන කතා කරනවා. නම් beginner කෙනෙක්ම දැනගන්න ඕනේ. හැබැයි මෙහෙමයි. දැන් සමහර කට්ටිය ඉන්නවා. ඉතින් මට අහන්න තියෙන එක දැයි මම කතා කරන විදිය දැන් මේ කතා කරන විදිය ටිකක් වෙනස්. කොහොමද ඔයාලා මේ white background එකක් තියෙනකොට සුදු පාට background එකක් තියෙනකොට board එකේ තියෙන මේ style එකට ආසද? 아무තු ලස්සනක් දැක්කම එක එකයි පල්ලා කමෙන්ට් එකේ දාන්න දෙන්න. කොහොමද මේ තමයි අපේ පළවෙනි මම සිංහලෙන් කතා කරපු වීඩියෝ එක 2016 channel එක පටන් ගත්තට මේකට වීඩියෝ එක අප්ලෝඩ් කරලා තියෙන 2018 දෙසැම්බර් 9. ඊට පස්සේ මේ විදිහට මම වීඩියෝ එක ගොඩක් මේ YouTube channel එකට අප්ලෝඩ් කරා. මේ තියෙන YouTube channel එක. ඒකෙදි මම හිතන්නේ වීඩියෝස් 100 ගාණක් විතර අප්ලෝඩ් කළා. අවසානයේදී AdSense account එක අහිමි වෙච්ච නිසා මම තව අලුත් channel එකක් හැදුවා. ඒ channel එක තමයි දැන් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට පටන් ගත්ත මගේ YouTube ගමන 2019 සැප්තැම්බර් 4 වෙනිදා ආපුවම අලුත් මේ channel එක පටන් ගන්නවා. ඉතින් වෙනම account එකකින්. එතකොට 2019 සැප්තැම්බර් 4 වෙනිදා පටන් ගත්ත මේ account එකෙන් මම දැනට වීඩියෝස් 200කට ආසන්න ප්‍රමාණයක් අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් කියන්න සතුටුයි. මේ YouTube channel එක SHS Academy දැන් මේක තමයි official YouTube channel එක. මේ YouTube channel එක හරහා chess trader-වට අලුතෙන් 42000කට ආසන්න පිරිසක් මේක 45000යි මම අන්තිමට බලනකොට views තිබි මෙතන වටලා තියෙන 42000යි කොහොම හරි 42000කට ආසන්න පිරිසක් අපි chess trader-වට හඳුන්වා දීලා මූලික chess දැනුම ලබා දීලා තිනවා. 42000ක් බැරනම් 13000ක් හරි කමන්නේ කියන්න පුළුවන්. මොකද part 2 එක 13000ක් බලලා තිනවා. ඒකෙම part 3 එක 7900ක් බලලා තිනවා. එතන එතකොට 10000කට ආසන්න පිරිසක් chess trader-වට SHS Academy YouTube channel එක කරා අලුතෙන් එකතුලා තිනවා කියලා බය නැතුව අපිට ප්‍රකාශයක් නෙගුත් කරන්න පුළුවන්. එතන කොහොම හරි මේ විදිහට ආපු YouTube ගමන් මාගේදී අපි 2016 අවුරුද්දෙන් පටන්ගෙන 2019 ආපු අලුතෙන් channel එකක් පටන්ගෙන අපි ආවරණය කරා සම්පූර්ණ chess ලෝක ශූරතාවලිය 2021 අවුරුද්දේදී කවුද කාල්සන් සහ නෙපෝ අතර ඉතින් ඒ දෙන්න ට්‍රේඩා කරපු ලෝක ශූරතාවලියේ වීඩියෝස් ටික තමයි අපිට මේ දිස් වෙන්නේ. ඉතින් එතකොට මේ World Championship එක තමයි කාල්සන් ප්ලේ කරපු අවසාන World Championship එක. ඒක අපිට කව ගන්න හම්බුණා අපේ YouTube channel එක හරහා. ඉතින් මේ වෙනකොට මම YouTube වල ලොකු ගමනක් ඇවිල්ලා දෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ කලින් වීඩියෝස් ඔයාලා මේවා බැලුවා නැත්නම් SHS channel එකට ගිහලා බලන්න. ගොඩක් වීඩියෝස් අපි එකතු කරලා තියෙනවා අපේ YouTube channel එකට. right. ඉතින් එතකොට දැනට වීඩියෝස් 200 ගාණක් මම කෝ අප්ලෝඩ් කරලා තියෙනවා කියලා. ඒ ආදරෙන් මම ඔයාලට එක විශේෂ නිර්මාණයක් පෙන්නන්නම්. ඒ වීඩියෝ එක බැලුවහම ඔයාලට එක දෙයක් හිතේ කොච්චර effort එකක් මම මේ channel එකට දාලා තියෙනවද කියලා. right. අපි බලමු මෙන්න මේ තියෙන මේ වීඩියෝ එක. මේ වීඩියෝ එක ඇවිල්ලා chess opening traps 32ක් සිංහලෙන්. මේ වීඩියෝ එක පැය විනාඩි 6ක් තියෙනවා. මේ වීඩියෝ එක එඩිට් කරන්න මට දවස් 2කට ආසන්න කාලයක් ගියා. මම මේ කතාව කලිනුත් කියලා දෙනවා. ඒතර මට ගොඩාක් slow හිමීට වැඩ කරන කම්පියුටර් එකක් තිබ්බේ. ඉතින් කොහොම හරි මේ වීඩියෝ එක හැදුවා. දැන් views 1200ක් තියෙනවා opening traps 32ක් ගැන කතා කරපු වීඩියෝ එක. ඊට පස්සේ මම ඔයාලට තව පුදුම හිතන කමෙන්ට් ටැබ් එකේ පොඩි කතාවක් කියන්නම්. අපි යමු කමෙන්ට් ටැබ් එකට. ඉතින් මම මේට අවුරුද්දකට කලින් හරියටම කියනවා නම් 2021 අවුරුද්දේ දෙසැම්බර් මාසේ මේ කමියුනිටි පෝස්ට් එක දැම්මා. ඔයාලා ගොඩක් අය මගේ මුහුණ දැකලා නැහැ. ඉතින් මේ තියෙන කමියුනිටි පෝස්ට් එක මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එකක් දාලා තියෙනවා මේ කමියුනිටි පෝස්ට් එකට. කොහොම හරි දැන් මේක දාලා තියෙනවා මම මෙට්‍රෝවල් SHS Academy එකේ වීඩියෝ හදන නිර්මාණකරුවන මගේ නම දෙනෙත් කියලා තියෙන අතර මගේ නම දෙනෙත්. මට chess ඉගෙන ගන්න තමයි මේ YouTube channel එක හැදුවේ. මොකද ඔයාලට මම වීඩියෝ එකක් හදනකොට ඒකදී එකතු කරන කරුණු හින්දා මම දෙයක් ඉගෙන ගන්නවා. ඊට පස්සේ මම ඉගෙන ගත්ත දේ තව පාරක් කියලා දෙනකොට තව පාරක් ඉගෙන ගන්නවා. ඉතින් ඒකට මම YouTube channel එක හැදුවට
දැන් විශාල පිරිසකට අපි කිව්වා 10000කට ආසන්න ප්‍රමාණයක් අපිට 20000ක් කියලා ඕනනම් කියන්න පුළුවන්. chess trade ආව හඳුන්වා දුන්නේ ඊට වැඩි පිරිසකට අපි දැනට උදව් කරලා දෙනවා. එයාගේ ගේම් එක කියන්නේ ඒ පිරිසගේ chess ගේම් එක improve කරගන්න. එතකොට විශාල සේවයක් මේ SHS කරන YouTube channel එක කරා වෙලා තිනවා. සම්පූර්ණයෙන්ම නොමිලේ. ඉතින් ඒ වගේම තමයි ගොඩක් කියන්නේ ස්තුතියි ඔයාලට සතුටුයි වගේම ගොඩක් ස්තුතියි. මොකද මේ channel එකේ වීඩියෝ download නොකර සම්පූර්ණයෙන්ම බලන එක channel එක කියන්නේ YouTube එකේම වීඩියෝ එක බලන එක channel එක draw කරන්න ගොඩක් ලොකු උදව්වක්. ඒ වගේම ඔයාලා ඒ බලන හැම වීඩියෝ එකක්ම like කරන්න. ඒ likes අපිට ගොඩක් වටිනවා. උදාහරණයක් විදිහට අපේ YouTube channel එකේ videos 50ක් බලලා ඒ videos 50ම like කරලා තිබ්බොත් අපිට 50 වාරයක් අපේ Google account එක අපේ YouTube channel එකට draw කරගන්න උදව් වෙනවා. ඉතින් එතකොට ඔයා කලින් බලලා තියෙන වීඩියෝ වලට like කරලා නැත්නම් අනිවාර්යෙන් like කරන්න. ඒක ලොකු සහයෝගයක්. ඒ වගේම මා දාන comment එක අපිට ගොඩක් support වෙනවා අපේ channel එක draw කරගන්න. සමහර වෙලාවට මම comment වල reply කරන්නේ නැහැ. ඒ කාලේ මදි හින්දා අනිවාර්යෙන් heart එකක් කර දාලා යන්න අමතක කරන්නේ නැහැ. ඒ වුණාට කොහොම හරි විශාල පිරිසකට මේ channel එක හඳුන්වා දුන්නේ වචනෙන් කියන බැරි විස්තර කරන්න බැරි විදිහට සහයෝගය දීලා ඔයාලා. ඉතින් ඒකට ගොඩක් ස්තුතියි. ඊට පස්සේ ශ්‍රී ලංකා chess lessons the trend ශ්‍රී ලංකා ඒ වගේම මාලා tube වගේ සහෝදර chess වීඩියෝ නිර්මාණ කරන හැමෝම වගේ ශ්‍රී ලංකාවේ මේ ගොඩක් මුහුණ පෙන්නලා වීඩියෝ හදපු අය. ඉතින් එතකොට මම විතරයි මුහුණ පෙන්නලා තිබෙන්නේ නැත්නම් මමත් මේ post එකේදී මගේ face එක පෙන්නුවා. මම දන්නේ ලස්සනද කියලා කොහොම හරි පෙන්නුවා. ඊට පස්සේ දැන් ඉදිරියේදී ගොඩක් නිර්මාණ මේ channel එක හරහා කරන්න බලාපොරොත්තු වෙනවා කියලා 2021 දෙසැම්බර් මාසෙ මම බලාපොරොත්තු වුණා. ඒ වගේම chess පන්තියක් ආරම්භ කරනවා කියලා මම කිව්වා. ඉතින් මේ chess පන්තියේ progress එක මම ඔයාලට දැන් පෙන්නන්නම්. right මේ තියෙන අපේ පන්තියේ මට accounts ටික නම් පෙන්වන්න විදියක් නැහැ. හේතුව තමයි මම පොරොන්දුවක් කරලා දෙනවා කාටවත් publicly account share කරන්නේ නැහැ කියලා. මම එක account එකක් විතරක් පෙන්වන්න යුණාට මොකද ඒ account එක මම කලින් මේ YouTube channel එකේදී share කරලා දෙන්න නිසා. කොහොම හරි ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී progress එක අපේ chess පන්තිය හරහා සිදු කරපු අපි පටන් ගත්ත chess පන්තිය 2021 දෙසැම්බර්. එදින එතකොට ලකුණු 353ක rapid progress එකක් කරලා තිනවා මේ account එකෙන්. ලකුණු 313ක progress එකක් මේ account එකෙන් කරලා තිනවා. 2041යි මේ account එකේ rating එක. 2002යි මේ account එකේ rating එක. ලකුණු 241ක progress එක. ලකුණු 187ක 146ක මේ විදිහට ලකුණු විශාල සංඛ්‍යාවක progress එකක් ගොඩක් ඉස්චෝ අපේ ස්ටුඩන්ට්ස්ලා කරලා තියෙනවා. ඒ වගේම එයාලගේ puzzle improvement එකත් මම පෙන්නන්නම්. puzzle improvement එක ගත්ත පස්සේ කියන්නේ puzzle solve කිරීමේ skill එක ගත්තට පස්සේ අපිට ගොඩක් ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා. ඉතින් ලකුණු 1000ක 1400ක improvement එකක් ගත්ත කෙනෙක් pass rating එක 2000 ආසන ගොඩක් අය ඉන්නවා. ලකුණු 900 ගණන් ලකුණු 600 ගණන් improvement ගත්ත අය ඔක්කොම තියෙන progress එකක් විතරයි. එතන එතකොට මම ඔයාලට ගොඩක් කැමතියි මේ කියන account එක account එකක් මම හඳුන්වා දෙන්නම්. ඒ account එක ගැන කතා කරලා ඊට පස්සේ අපි කතා කරමු මේ අපේ අනිත් තොරතුරු ටික. ඉතින් එතකොට මේ account එක මම publicly කලින් share කරලා තියෙන නිසා අද පෙන්නන්නම්. ඉතින් මේ තමයි මගේ පළවෙනිම පන්තියට ළමයි 4යි මම පන්තිය පටන් ගන්නකොට ආවේ 2021 දෙසැම්බර් මාසෙ. ඉතින් ඒ දරුවා පන්තියට එනකොට rating එක 1333යි මේ 30 ගණක් මේ rapid liges. දැන් ඒ දරුවගේ rating එක ගත්තට පස්සේ දැන් මාස 10ක් වෙනවා පන්තියට වෙලා 2044යි. ඉතින් ලකුණු 700ක improvement එකක් මාස 10න්. ඒ වගේම rapid rating deviation එකත් ගොඩක් අඩුවකයක් තියෙන්නේ. games 1154ක් play කරලා. ඉතින් එතකොට ඒ දරුවගේ pass rating 2347යි. ගොඩක් දක්ෂ දරුවෙක්. කොහොම හරි අපි කියන විදිහටම අකුරටම වැඩ කළා තමයි class එකේ කියන විදිහට වැඩ කළා තමයි මේ level එකට game එක up කරගත්තේ. ඒ වගේම තව improve වෙවි ඒ දරුවා ඉස්සරහටම යනවා. right. එදින එතකොට මම ඊළඟට කියලා තියෙනවා මට දැනට තියෙන 2013 අවුරුද්ද ගත්ත ගොඩක් slow code to do computer එකක් කියලා. ඉතින් 2021 දෙසැම්බර් වෙනකම් මම පාවිච්චි කරේ මේ computer එක code to do computer එක. ඊට පස්සේ මගේ 2013 මම හිතන්නේ දෙවෙනි වාර විභාගෙදී ලකුණු 1083ක් වගේ අරගෙන පන්තියේ පළවෙනි section එකේ පළවෙනි මම පොඩි ස්කෝර් එකකට ගියේ. ඉතින් section එකේ පළවෙනි වුණාට මට තෑග්ගක් විදිහට තමයි ඔය computer එක හම්බුනේ. ඔය computer එක හම්බුනාට පස්සේ ඉතින් මට තාත්තේ computer එක හම්බුනේ. තාත්තේ දැන් computer එක දුන්නා හින්දා තමයි SHS යන YouTube channel එක මේ වෙනකොට මේ විදිහට තියෙන. ඉතින් තාත්තට ස්තුතියි. තාත්තා බලනවා අනිවාර්යෙන් මේ වීඩියෝ එක. ඊට පස්සේ දැන් අවුරුදු මම දැන් ආසන්න වශයෙන් 7මාරක් විතර පාවිච්චි කරා මේක. ඊට පස්සේ ඒකේ මදර් බෝඩ් එක පිච්චුණාට පස්සේ මට ආපහු තාත්තම තමයි රුපියල් 50000ක් විතර දීලා desktop core i5 computer එකක් කරන් දුන්නේ. 12GB RAM එකක් තියෙනවා. ඉතින් ඒකෙන් මම ගොඩක් ලේසියෙන් මගේ වැඩ ටික කරගන්නවා තාමත්. කොහොම හරි දැන් මේ සාර්ථකත්වය කියලා කියන්නේ මම පන්තියේ ආදායමෙන් පන්ති සාර්ථකත්වයෙන් මගේ මුදලින් core i3 laptop එකක් ගන්නවා. මේ අවුරුද්දේ මේ සැප්තැම්බර් මාසෙ මේ වීඩියෝ එක කරන වෙලාවේදී. ඉතින් එතකොට slow code to computer එකකින් මම YouTube channel එක පටන් අරගෙන මේ වෙනකොට core i5 desktop computer එකක්
අපිට මේ quality laptop එකක් තියෙනවා. ඒ වගේ මේක එතනින් ඉවර නෑ. chess base අපි ශ්‍රී ලංකාවේ වන්දන නැහැ කී දෙනෙක් සල්ලි දීලා අරන් තියනවාද කියලා කොහොම අපි කීප දෙනෙක් ඇති අනිවාර්යෙන් සල්ලි දීලා ගත්තා. කීප දෙනෙක් කියන 100ක් 200ක් ඇති අනිවාර්යෙන් chess base සල්ලි දීලා ගත්තා. ඉතින් අපිත් ඒ අතර එක්කෙනෙක් රුපියල් 35000ක් දීලා අපි chess base එක සල්ලි දීලා ගත්තා. ඊට පස්සේ chess.com එකේ diamond membership එක අපි රුපියල් 20000ක් දීලා සල්ලි දීලා ගත්තා. අපිට chess base premium membership එක තියෙනවා. ඒ වගේම දැන් අපි ක්ලාස් එකක් විතර ගොඩක් ඉදිරියෙන් ඉන්නවා. එදෙන ඔයාලා SHS YouTube channel එකේ community tab එක දැක්කොත් මම සමහර දරුවන්ගේ performance පවා මේ share කරලා දෙනවා. ඉතින් මම ඔන්න අපේ ක්ලාස් එකේ ඉන්න දරුවන්ගේ අත්දැකීම් එයාලගේ ජයග්‍රහණයමත් YouTube channel එකේදී share කරලා තියෙනවා. කොහොම හරි ඔන්න දැන් අද අපි subscribers ලා 5000 සීමාවත් මේ වෙනකොට පහු කරලා ඉන්නවා. ගොඩක් හොඳ achievement එකක්. ඊළඟ ඉලක්කය subscribers ලා 10000. ඊට පස්සේ ඔයාලා කියපු subscribers ලා ලක්ෂ. එතෙන් කොහොම හරි මේ වෙනකොට YouTube channel එක හරහා ලොකු ගමනක් අපි ඇවිල්ලා තිනවා. එතෙන් මගේ YouTube ආදායම කීයද? දැනට $53ක් 54ක් වගේ ගණන් තමයි YouTube channel එක හොයලා තියෙන්නේ. ඉතින් ඒ සල්ලි අතර ගණන් $100ක් වෙනකන් ඉන්න ඕන. කොහොම හරි ඔයාලට අපේ channel එකට උදව් කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි බලන හැම වීඩියෝ එකක්ම අවසාන වෙනකම් බලන්න. වීඩියෝ like කරන්න, වීඩියෝ comment කරලා පුළුවන් නම් WhatsApp social media වල share කරන්න. ඒක තමයි කරන්න පුළුවන් හොඳම උදව්ව. තව අයට YouTube channel එක හඳුන්වා දෙන්න. ඒක කරන්න පුළුවන් ලොකුම උදව්ව chess play කරන අයට. හරි. ඒ වගේම දැන් මම වීඩියෝ එක අවසානයේදී කියනවා මේ free class එකකට එකතු වෙන විදිය ගැන. ඔව්. කලින් මම free class එක පටන් ගන්න තිබ්බා. ඒ free class එක මගේම කාර්යබහුලත්වයෙන් හින්දා පොඩ්ඩක් මේ දවස්වල පැවැත්වෙන්නේ නැහැ. හැබැයි අපි අලුතෙන් ආරම්භ කරන free class එක මම මෙන්න මේ වීඩියෝ එකේදී ඔයාලට කිව්වා මේ free class එක ගැන. මේ තින් mouse pointer උඩ තියෙන වීඩියෝ එක. ඒකේ free class එක තාමත් අපි දැන් පවත්වන ගමන් තියෙන්නේ. ඒ කියන්නේ කාලයක් පැවැත්වුනේ නැහැ. ඒක කාලයක් නවතිලා තිබ්බා. ආපහු ඒක ආරම්භ කරා. අපි සිකුරාදා හවස 4ට ඒ ක්ලාස් එක ආරම්භ කරනවා. ඒක හවස 5 හෝ 5:00 වෙනකන් තියෙනවා. හැම සිකුරාදාම හවස 4 ඉඳන් 5:00 වෙනකන්. ඉතින් ඔයාලට තියෙන්නේ මේ SHS YouTube channel එක හරහා ඔයාලා ඉගෙන ගත්ත දේවල් පල්ලෙහා comment section එකේ දැනුම් දෙන්න. ඒකට වාක්‍ය අඩුම 6ක් 7ක්වත් තියෙන්න ඕනේ comment එකේ. වාක්‍ය 6ක් 7ක්වත් තිබ්බොත් විතරයි ඔයාලා YouTube channel එකෙන් ගත්ත වාසිය ඔයාලා tournament එකක් දෙනවා නම් ඒවා. ඊට පස්සේ ඔයාලා දකින්න හොඳම වීඩියෝ, තව YouTube channel එකේ දෙන්න ඕන වීඩියෝ, ඔයාලා කැමති පාඩම් තියෙනවා නම් ඒවා. ඒ වගේම ඔයාලා මේ අපේ YouTube channel එකේදී දකින්න හොඳම වීඩියෝ එක බලපු මේ දක්වා බලපු හොඳම වීඩියෝ එක ඒ තොරතුරු ටික ඒ වාක්‍ය වල ඇතුළත් කරලා කමෙන්ට් එකක් දාන්න. ඊට පස්සේ කමෙන්ට් එක දැන් තිරේ දිස්සන දුරකථන අංකයට ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා එවන්න. එතකොට ඔයාලට ප්‍රී ක්ලාස් එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. මේ ක්ලාස් එක හැමදාම තියෙනවා. ඒක මේ කර කලින් ක්ලාස් එක ඔය නවතින්නේ නැහැ. දැන් සිකුරාදා හවස 4ට ක්ලාස් එක පටන් ගන්න. මම අර කලින් කියපු තොරතුරු ටික දාලා YouTube channel එක subscribe කරලා වීඩියෝ එක like කරලා කමෙන්ට් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් එවන්න. එතකොට මම ආවේ ක්ලාස් එකට ගන්නවා. ඔය තිරේ දිස්සන දුරකථන අංකයට. ඉතින් සම්පූර්ණ වීඩියෝ එක බලපුවාට ගොඩක් ස්තුතියි මේ දක්වන සහයෝගයට. ගොඩක් ස්තුතියි. ඔයාලට සුබ දවසක්.